අද මාර්තු 29 වෙනිදා සුබම සුබ උදැසනක් වේවා මගේ ආදරණීය හිත ඇත්තෙනි ඔයාලා හැමෝටම. උදේම එළවලු ටිකක් අරගෙන පරිස්සමින් ගෙදර ආවා. ගෙනා බඩු ටික අස් කරලා අරන් ආපු වියලි මිරිස් වලින් කොටසක් මේ විදියට හොදලා අවුවේ තිබ්බා. ඉතින් අම්මේ දීදියු දොඩම් අපිට අරන් ගෙනාපු දොඩම් වලින් ඉතින් ආසම බීමක් නේ අපේ ගෙදර දෙහි හරි දොඩම් හරි. ඉස්සර තාත්තා තමයි අපිට දොඩම් හදන්නේ මොකද එයාට හොඳට රසට හදන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ දොඩම් ගෙඩිය පැණිම පැණි රසයි. මොකද සමහර මේ වගේම දොඩම් වර්ග තියෙනවා ටිකක් ඇඹුල් ගතිය වැඩි. ඉතින් අම්මා මුල් තියෙන ගොට්ටු කොළ ගොඩාක් ගෙනාවා. දැන් එයා මුල් කිහිපයක් හිටව ගන්න වෙන් කරලා අනිත් ටික තෝරන ගම. තෝරගත්ත ගොට්ටු කොළ ටික මම මේ විදියට ලුණු වතුරෙන් හොදලා ගොට්ටු කොළ සම්බෝල හදන්න පටන් ගත්තා. එළවලු වලට ඕන පොල් ටිකත් මම මේ විදියට ගාලා දුන්නා අම්මට. එතකොට වැඩ ටික ලේසියිනේ. ඒ වෙද්දී අම්මා පොලස් ටිකත් හදලා ඉවරයි. ඔය අතරේ අමු අඹරැල්ල ගෙඩියකුත් මේ විදියට සුද්ධ කරගෙන කෑවා. කාලි ඉවර වෙලා ආයේ මස් සුපුරුදු විදියට උයන ගම. බතට කහ පොඩ්ඩක් එකතු කරලා මේ විදියට හදාගත්තා. දැන් පරිප්පු ටික හදන්න හදන්න. ඉතින් පරිප්පුවත් මේ විදියට හදාගත්තා. ඉතින් ඔයලා ඔක්කොම වැඩ ඉවර වෙලා මේ විදියට බිම මොප් කරගත්තා. මොකද තියෙන්නේ සුදු ටයිල් එකක් නේ. පොඩ්ඩක් ඉතින් කිලිටු වුණොත් එහෙම එක කැතයිනේ. ඉතින් මෙන්න මේ විදියට තමයි අද දවල් කෑම එක සූදානම් වුණේ. ඒ පරිප්පුයි පොලස් ගොටු කොළ සම්බෝලත් එක්ක පපඩම් කරවල. ඉතින් ජීවිතේ හැම මොහොතකම Tamanට ලැබෙන දේවල් වලට ස්තුතිවන්ත වෙන්න. බත් කටක් කන්න ගියා වුණත් ස්තුතිවන්ත වෙන්න අපිට මේ විදියට හරි ආහාරයක් ලබා ගන්න පුළුවන් වුණ එක ගැන. මොකද යම් දෙයකට ස්තුතිවන්ත වෙන්න අපේ ජීවිතත් වෙනස් වෙනවා. Tamanට පුළුවන් විදියට තව කෙනෙකුගේ කුසගින්න නිවන්නත් උත්සාහ කරන්න. කෑම කාලේ ඉවර වෙලා අම්ම ගෙනාපු කිරි කෑව. ඉතින් ජීවිතේ ශක්තිමත් වෙන්න තමන්ගේ අරමුණ දෙනා ගන්න. අයමත් ඉක්මනින් මුණ ගැහෙනකම් පරිස්සමෙන් සුරක්ෂිතව ඉන්න. බුදු සරණයි.